ආයිබෝවන් ලෝකයේ විශිෂ්ට නිර්මාණ බිහි වෙලා තිනවා. අපි කතා නොකර බලමු ඒ මොනවද කියලා. මන් දරුවනේ තෝරගන්නව මුලින්ම ලංකාවේ බිහි වෙච්ච විශිෂ්ට නිර්මාණ කිහිපයක්. බලන්න ඔබට දැන් දිස් වෙනවා. රුවන්මැලි සෑය පූජනීය වන්දනීය නිර්මාණයක්. දැන් දරුවනේ ඇයි මම මේවා පෙන්වන්නේ? අපි පොඩ්ඩක් කතා කරගෙන ඔහොම ඉදිරියට යමු. ඔබට දිස් වෙනවා රුවන්මැලි සෑය. ඊළඟට බලන්න දරුවනේ. ඊළඟට ඔබ දිස් වෙනවා මේ ආරුක්කු 9 පාලම. මේ ආරුක්කු 9 පාලම මේ අපේ ලංකාවේ බිහි වෙච්ච විශිෂ්ට නිර්මාණ. අපි බලමු දැන් අන්තර්ජාතික වශයෙන් ගිහිල්ලා ඔබට දිස් වෙනවා අයිපල් කුළුණ. මම එකම අයිපල් කුළුණ දෙපාරක් ඔබට පෙන්නලා තිනවා මේ විශිෂ්ට නිර්මාණ. මේ නිර්මාණ ඇයි මම පෙන්නගෙන යන්නේ? අපි හිමින් සැරේ කතා කරමු දරුවනේ. බලන්න ඔබට දිස් වෙනවා විශේෂ ගොඩනැගිල්ලක්. මේ ගොඩනැගිලි මේ නිර්මාණ මේ අයිපල් කුළුණ මේ රුවන්මැලි සෑය ඒ වගේම බලන්න මේ ඔබට දිස් වෙන මේ නිර්මාණය මෙන්න මේ හැඩ තුල තියෙන්නේ මොනවද? මේ නිර්මාණ. මම කතා කරන්නේ මේ නිර්මාණ කියලා. එහෙනම් දරුවනේ අපි මේ සියලු හැඩතල අතරේ මේ නිර්මාණ අතරේ තියෙන්නේ යම් ජ්‍යාමිතික පදනමක්. යම් ජ්‍යාමිතික පදනමක්. අපි මේ සූදානම් වෙන්නේ දරුවනේ කවදත් ඔබේ අධ්‍යාපනයේට අත්වලක් සපේන ගුරු ගෙදර හැදෙන අපි හදන තැන ගුරු ගෙදර අධ්‍යාපන වැඩසටහනත් එක්කයි එකතු වෙන්නේ. අපි අද කතා කරන්නේ දරුවනේ විශේෂයෙන්ම 10 ශ්‍රේණිය සඳහා දරුවන් 10 ශ්‍රේණිය දරුවන් සඳහා වන ජ්‍යාමිතික නිර්මාණ 28 වෙනි පාඩම තමයි අපි කතා කරන්නේ. එහෙනම් දරුවනේ ජ්‍යාමිතික නිර්මාණ කිව්වම ඔබ දන්නවා මොනවද අපි වෙන්න ඕනේ? මාත් එක්ක එකතු වෙන්න. අපිත් එක්ක එකතු වෙන්න. ගුරු ගෙදරත් එක්ක එකතු වෙන්න දරුවනේ. ඔබ පෑන පැන්සල පොත විශේෂයෙන් කවකටු පෙට්ටියේ ගණිත උපකරණ ටික කවකටුව සරල ධාරය කෝණමානය විහිති චතුරස්‍රය මෙන්න මේ කියන උපකරණ සූදානම් කරගෙන ඔබ අපිත් එක්ක මේ පාඩමට සම්බන්ධ වෙන්න. එහෙනම් දරුවනේ මම මේ කතා කරන අතරතුර ඔබට පුළුවන් ඔබේ අම්මට තාත්තට කියලා මේ උපකරණ ටික අරගෙන සූදානම් වෙන්න. එහෙනම් දරුවනේ අපි බලමු ජ්‍යාමිතික නිර්මාණ. මේ ජ්‍යාමිතික නිර්මාණවල මම ඉස්සෙල්ලම වැදගත්කම ගැන කතා කරනවා. මොකද්ද වැදගත්කම? 10 ශ්‍රේණිය. 10 ශ්‍රේණිය 11 ශ්‍රේණිය. මෙන්න මේ ශ්‍රේණි දෙකේ තමයි වැදගත්ම කොටස් ටික තියෙන්නේ අපොස සාමාන්‍ය පෙළ විභාගයට අදාළ. එහෙමනම් දරුවනේ මේ ජ්‍යාමිතික නිර්මාණ කියන අද මම මේ ඔබත් එක්ක සම්බන්ධ වෙන මේ පාඩමෙන් ඔබට අපොස සාමාන්‍ය පෙළ විභාගයේ ගණිතයේ 2 ප්‍රශ්න පත්‍රයේ B කොටසේ විශේෂයෙන්ම B කොටසේ ලැබෙන ලකුණු 10ක් සහිත ජ්‍යාමිතික නිර්මාණ ගැටලුවේ 60ක් පමණ තියෙන්නේ අද. ඒ මොකද අපි 11 වසරේදී කතා කරන්නේ ස්පර්ශක නිර්මාණය, අන්තර්වෘත්තය, පරිවෘත්තය, බහිර්වෘත්තය කියන කොටස් ටික විතරයි. මූලික පදනම තියෙන්නේ 10 වසරේ. එහෙනම් දැන් මං හිතනවා ඔබ සූදානම් ඇති කියලා. දරුවනේ වැදගත්ම කතාව අපි මේ පාඩමට පදනම් කරගන්නේ විශේෂයෙන්ම කවකටුව. බලන්න පොඩ්ඩක් කවකටුව. මං ඔබට මේ කවකටුවක් පෙන්වන්නේ මේ කවකටුව. ඔබට දිස් වෙනවා මේ කවකටුව. බලන්න දරුවනේ මේ කවකටුව. මේ කවකටුවේ දැන් මම භාවිත කරන්න හදන්නේ මේ කවකටුව අපි පැන්සල යොදලා භාවිත කරනකොට මොකද වෙන්නේ බලමු අපි. ඔන්න දරුවනේ මේ කවකටුව මම මේ ආකාරයට අල්ලගෙන මෙහෙම කරකවනකොට පැන්සල ඇවිල්ලා මගේ අතේ වදිනවා. ඔබට පැහැදිලි? පැන්සල ඇවිල්ලා මගේ අතේ වදිනවා. එහෙනම් මොකද්ද වෙන්න ඕනේ? මේ පැන්සල මේ කවකටුවට ගැලපෙන්නේ නැහැ. මේ පැන්සල අපි ඉවත් කරන්න ඕනේ. මේ පැන්සල මේ කවකටුවට ගැලපෙන්නේ නැහැ. මේ පැන්සල අපි ඉවත් කරන්න ඕනේ. එහෙනම් මොකද්ද කරන්න ඕනේ? මේ පැන්සල වෙනුවට දරුවනේ අපි භාවිත කරන්න ඕනේ කුඩා පැන්සලක්. බලන්න දරුවනේ. එහෙනම් මම දැන් යොදනවා මේ පැන්සල වෙනුවට කුඩා පැන්සලක්. දැන් බලන්න. ඔන්න දැන් කුඩා පැන්සලක් යෙදුවට පස්සේ ඔබට දිස් වෙනවා දැන් මට නිදහසේ පුළුවන් මේ කවකටුව සම්පූර්ණ වටයක්ම භ්‍රමණය කරන්න කරකවන්න. එහෙනම් ඔබ වැදගත්ම දේ තමයි මේ උපකරණ සූදානම් කරගනිද්දී ඔබ මේ කවකටුවට කුඩා පැන්සලක් යොදලා මෙන්න මේ ආකාරයට සම්පූර්ණ වෘත්තයක් සම්පූර්ණ වටයක් භ්‍රමණය කර හැකි ආකාරයේ මෙන්න මේ ආකාරයේ කවකටුවක් ඔබ භාවිතා කරන්න. එහෙනම් දරුවනේ අපි සූදානම් වෙනවා මේ උපකරණ සහිතව මේ පාඩමට දැන් යොමු වෙන්න. එහෙනම් අපි මුලින්ම බලමු මේ පාඩම ඉගෙන ගත්තම ඔබට ලැබෙන හැකියාව මොනවද කියලා. බලන්න දරුවනේ මේ පාඩම ඉගෙන ගත්තම ඔබට ලැබෙන හැකියාව ඔබට දිස් වෙනවා තිරේ
මූලික ජ්‍යාමිතික පත 4 නිර්මාණය කිරීමට මූලික ජ්‍යාමිතික පත 4ක් අපි සාකච්ඡා කරනවා. ඒ වගේම කෝණ නිර්මාණය කිරීමට තවත් ඔබට හැකියාවක් ලැබෙනවා දෙන ලද දත්ත ඇසුරින් ත්‍රිකෝණ නිර්මාණය කිරීම. ඔබ පසුගිය විභාග ප්‍රශ්න පත්‍රයක් අරගෙන බලන්න. හැම ගැටලුවකම තියෙන ත්‍රිකෝණයක් නිර්මාණය කිරීම ආශ්‍රිත නිර්මාණයක්. එහෙනම් හිතාම වැදගත් ත්‍රිකෝණ නිර්මාණය කිරීම. ඒ වගේම සමාන්තර රේඛා ආශ්‍රිත නිර්මාණ සහ ඒ ආශ්‍රිතව නිර්මාණ. උදාහරණයක් විදිහට සමාන්තරාශ්‍රය, ඍජු කෝණාශ්‍රය, රොම්බසය මේ වගේ නිර්මාණ කිරීමේ හැකියාව සහ ඒ ආශ්‍රිත ගැටලු විසඳා ගැනීමේ හැකියාව ලැබෙනවා. දරුවනේ ඉතාම වැදගත්. ඔබ ගුරු ගෙදර අධ්‍යාපන වැඩසටහන තුලින් මේ පාඩම සම්පූර්ණයෙන්ම ඔබට ආවරණය කරගන්න පුළුවන් විදිහට මම ඔබත් එක්ක ඉතාම සරල අවස්ථාවේ සිට කතා කරනවා. එහෙනම් දරුවනේ මාත් එක්ක සම්බන්ධ වෙන්න, අපිත් එක්ක එකතු වෙන්න. අපි ලියාගමු මේ සටහන්. අපි මුලින්ම කතා කරන්නේ මේ නිර්මාණවල තියෙන පත දැන් මම ඔබට මුලින් අර පෙන්වන ලද අර විශිෂ්ට නිර්මාණ තුල තිබ්බේ දරුවනේ මේ ජ්‍යාමිතික හැඩතල, මේ ජ්‍යාමිතික නිර්මාණ මේවා ගොඩනගද්දී මේ අපි කතා කරන මේ පදනම් වෙත මේ ජ්‍යාමිතික නියමයන් භාවිත කරමින් තමයි දරුවනේ මේවා නිර්මාණය කරලා තියෙන්නේ. එහෙනම් අපි ලියමු අපේ පළවෙනි මාතෘකාව. ලියන්න මාත් එක්ක එකතු වෙන්න. පළවෙනි මාතෘකාව පත. මොකද්ද පතයක් කියන්නේ? පළවෙනි කාරණේ. මොකද්ද පතයක් කියන්නේ? ඉස්සෙල්ලාම අපි ඒක දැනගන්න එපයි. පත කිව්වම අපිට නිකන් ලොකු අදහසක් එනවා සමාජයේ තියෙනවා පත කියන්නේ නිකන් විශාලයි කියන අදහසක්. ඒ පත නෙමෙයි අපි කතා කරන්නේ පතයක්. ඔබ සමහර විෂයන් වලදී ඉගෙන ගන්නවා විවිධ පත ගැන. දැන් අපි ඉස්සෙල්ලාම සැලකමු මොකද්ද පතයක් කියන්නේ කියලා. මේක දරුවනේ ගමන් මාර්ගයක්. එහෙනම් දැන් ගමන් මාර්ගයක් කිව්වම ඔයගොල්ලන්ට හිතේ එතකොට අපි මේ ගමන් කරන පාරත් පතයක්ද? එතකොට නුවර පාර, ගාලු පාර ඒවා පතද? නුවර පතයද? ගාලු පතයද? නෑ දරුවනේ. පතයකට තියෙනවා විශේෂ ලක්ෂණයක්. මොකද්ද? ඒකට තියෙනවා යම් නියමයක්. ඔබට දිස් වෙනවා. යම් නියමයකට අනුව චලනය වන ලක්ෂයක ගමන් මාර්ගයේ පතයකි. යම් නියමයක්. ඒ නියමය ජ්‍යාමිතිකයි. යම් ජ්‍යාමිතික නියමයකට අනුව දැන් මම මෙතන අපි පත ජ්‍යාමිතික පත නෙමෙයි මම මෙතන කතා කරේ පත. යම් නියමයකට අනුව චලනය වන ලක්ෂයක ගමන් මාර්ගය. අවසානයේට හැබැයි මම ගමන් මාර්ගය කියලා කිව්වා. නමුත් කොන්දේසියක් තියෙනවා. යම් නියමයකට අනුව. එහෙනම් දරුවනේ උදාහරණ විදිහට නිකන් අපි බලමු. ඔබ මතක් කරගන්න ඔබේ පාසලේ ධාවන පතය ඔබ ට්‍රැක් එක කියලා කියන්නේ මේ ධාවන පතය යම් නියමයක් තියෙනවා. ධාවන පතේ නිර්මාණය කරද්දී ඒ අදාළ ගුරු බවතුන් සහ ඒ සිසුන් ඒ නියමයන්ට අනුව තමයි නිර්මාණය කරන්නේ. ඒකට යම් නියමයක් තියෙනවා. එතනදී අපිට ලැබෙන බාධක අපි හිතමු අලුතෙන්ම ඉස්කෝලේක ධාවන පතයක් නිර්මාණය කරනවා. නිර්මාණය කරගෙන අතර යනතුර ඒ ධාවන පතේ ගමන් කරන මාර්ගය හරහා ඉතා වටිනා ගසක් තියෙනවා. නමුත් ඉතින් කරන්න දෙයක් නැහැ. අපේ නියමයට අනුව ගස කපලා තමයි යන්න වෙන්නේ. දැන් දරුවනේ එහෙම තමයි නියම, ජ්‍යාමිතික නියම. අපි හිතමු ගුවන් පතයක් නිර්මාණය කරද්දිත් ඒ අදාළ නියමයන් භාවිත කරමින් තමයි නිර්මාණය කරන්න ඕනේ. එහෙනම් අපි පතයක් කියන්නේ යම් නියමයකට අනුව චලනය වන ලක්ෂයක ගමන් මාර්ගය. අපි අපේ විෂය නිර්දේශය තුල මොනවද කතා කරන්නේ? දැන් අපේ දරුවන්ට මාත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. මේ මම ගත කරපු කාලය තුල ඔබට මේ සටහන ලියා ගන්න පුළුවන් දරුවනේ. ඔබට මේ සටහන ලියා ගන්න පුළුවන්. අපි කතා කරනවා අපේ විෂය නිර්දේශය තුල මූලික පත ලියන දරුවනේ මාතෘකාව මූලික ජ්‍යාමිතික පත. අන්න අපි කතා කරනවා දැන් ජ්‍යාමිතිය ගැන. පත ජ්‍යාමිතික. මූලික ජ්‍යාමිතික පත ඔබට දිස් වෙනවා. අපි කතා කරන්නේ අපේ විෂය නිර්දේශය තුල මූලික ජ්‍යාමිතික පත 4යි. මාත් එක්ක ලියමු දරුවනේ. 1. ඔන්න අපි කතා කරන පළවෙනි පතය වෘත්තය. ඔබට දිස් වෙනවා වෘත්තය. මාත් එක්ක සටහන ලියමු. එතකොට ඉතා හොඳින් මේ පාඩම ඔබට ආවරණය කරගන්න පුළුවන්. පාසලෙදිවත් අමතර පන්තියේ වෙද්දිවත් තව දුරටත් අවශ්‍ය නොවන පරිදි. ඊළඟට අපි කතා කරනවා ලම්බ සමච්ඡේදකය. තුන්වෙනි පතේ විදිහට අපි කතා කරන්නේ සමාන්තර රේඛා. අපි කතා කරන්නේ දරුවනේ පත 4යි. එහෙනම් මෙන්න 4 වෙනි පතය කෝණ සමච්ඡේදකය. දැන් ඔන්න අපි පත 4ක් කතා කරනවා.
මොනවද? වෘත්තය, ලම්බ සමච්ඡේදකය, සමාන්තර රේඛා, කෝණ සමච්ඡේදකය. අපි බලමු දරුවනේ මේ එකින් එක ප්‍රවේශමෙන් මේ මොනවද මේවට තියෙන ජ්‍යාමිතික නියමයන් කියලා අපි බලමු. බලන්න අපි මුලින්ම කතා කරන්නේ වෘත්තය ගැන. බලන්න දරුවනේ ඔබට දිස් වෙනවා සටහන මාත් එක්ක ලියන්න පුළුවන් වෘත්තය. මොකද්ද වෘත්තයක් කියන්නේ? අපි හැමෝම දන්නවා. අපිට අපේ ගෙදර අපේ නිවසේ භාණ්ඩ ගත්තොත් ගොඩාක් තියෙන වෘත්තාකාර භාණ්ඩ. අපි දන්නවා. නමුත් මොකද්ද වෘත්තයක් කියන පතය තුල තියෙන ජ්‍යාමිතික නියමය? මොකද්ද දරුවනේ ජ්‍යාමිතික නියමය? අචල ලක්ෂයකට නියත දුරින් චලනය වන ලක්ෂයක පතය වෘත්තයකි. ඔබට දිස් වෙනවා අචල ලක්ෂයකට නියත දුරින් චලනය වෙන ලක්ෂයක පතය වෘත්තයකි. එතකොට අචල ලක්ෂයක්. බලමු අපි අචල ලක්ෂයක්. ඔන්න දරුවනේ බලන්න. ඔන්න මම දැන් ඔබට දිස් වෙනවා අචල ලක්ෂයක්. මේ තියෙන්නේ අචල ලක්ෂය. බලන්න ඔබට දිස් වෙනවා අචල ලක්ෂය. මේ තියෙන්නේ අචල ලක්ෂය. ඔබට දිස් වෙනවා අචල ලක්ෂය. මේ අචල ලක්ෂයට නියත දුරින් කියන්නේ දරුවනේ සම නෙමෙයි නියත එක දුරක් සෙන්ටිමීටර් 3යි සෙන්ටිමීටර් 8යි එහෙම නැත්නම් කිලෝමීටර් 2යි ආදී වශයෙන් එක දුරක් නියත දුරක් තියාගෙන ඔන්න අපි ගමන් කරනවා. ඔන්න ඔබට දිස් වෙනවා ගමන් මාර්ගය. ඔන්න ඔබට දිස් වෙනවා දරුවනේ ගමන් මාර්ගය. බලන්න. ඔන්න ඔබට දිස් වෙනවා ගමන් මාර්ගය. අන්න ඒකට අපි කියනවා පතය. මොකද්ද මේ පතය? වෘත්තය. වෘත්තය. ඔන්න එහෙනම් එක කොන්දේසියයි. එක නියමය මොකද්ද? අචල ලක්ෂයකට නියත දුරින් චලනය වන ලක්ෂයක පතය වෘත්තයකි. අපේ දරුවන්ට ලියා ගන්න අවස්ථාව තියෙනවා. ඇඳ ගන්න පුළුවන්. කවකටුව භාවිත කරන්න දරුවනේ. ඔන්න ඊළඟට අපි කතා කරන්න සූදානම් වෙන්නේ දෙවනි පතය. දෙවනි පතය කියලා ලියන්න එපා. ඔබට මතක ඇති ලම්බ සමච්ඡේදකය. මොකද්ද ලම්බ සමච්ඡේදකය කියන්නේ? ලම්බ සමච්ඡේදකය කියන මේ පතයට මොකද්ද තියෙන නියමය? දැන් අපි කතා කරා නියත දුරින් ලක්ෂ එකකට නියත දුරින්. බලන්න දරුවනේ මේ සටහන. ඔබ මේ සටහන ලියා ගන්න ගමන් මම කතා කරන අතර ඔබ මේ සටහන ලියා ගන්න. මොනවද? අචල ලක්ෂ දෙකකට. මේ අචල කියලා කියන්නේ හෙලවෙන්නේ. එකම තැන තියෙන්නේ අචල ලක්ෂ දෙකකට සමාන දුරින් නියත නෙමෙයි සමදුරින්. සම කියන වචනේ මම කතා කරන අතර ඔබට ලියා ගන්න පුළුවන්. සම කියන වචනේ පාවිච්චි කරන්න නම් අඩුම ගානේ දෙන්නෙක් ඉන්න ඕනේ. අචල ලක්ෂ දෙකකට සමදුරින් ගමන් කරන ලක්ෂයක පතය එම ලක්ෂ දෙක යා කරන සරල රේඛාවේ ලම්බ සමච්ඡේදකය වේ. එම ලක්ෂ දෙක යා කරන සරල රේඛාවේ ලම්බ සමච්ඡේදකය වේ. ඔන්න අපේ දරුවෝ මාත් එක්කම එකතු වෙලා සටහන ලියා ගන්නවා. ඔන්න අපි ලම්බ සමච්ඡේදකය නිර්මාණය කරන විදිය සහ මොකද්ද මේ ලම්බ සමච්ඡේදකය කියන්නේ බලන්නයි හදන්නේ. මම කිව්වා ඔබට අචල ලක්ෂ දෙකකට. බලන්න දරුවනේ අපි අචල ලක්ෂ දෙකක් සලකනවා. ඔබට දිස් වෙනවා. මෙන්න එක අචල ලක්ෂය. මෙන්න අනිත් අචල ලක්ෂය. මේ අචල ලක්ෂ දෙක යා කරන සරල රේඛාවේ ලම්බ සමච්ඡේදකය තමයි මේ ලක්ෂ දෙකට සමදුරි. දැන් මේ ලක්ෂ දෙකට සමාන දුරින්. අපි බලමු දරුවනේ ලම්බ සමච්ඡේදකය නිර්මාණය කරන විදිය. ඔන්න දරුවනේ මෙතෙන් සිට නිර්මාණය. ඔබ කවකටුව ගන්න ඕනේ දැන්. කවකටුවේ තුඩ, ඒ කියන්නේ කේන්ද්‍රය. කවකටුවේ තුඩ මේ පළමු අචල ලක්ෂය තුලින් තියලා. ඒ කියන්නේ පළමු අචල ලක්ෂය කේන්ද්‍රය කරගෙන කවකටුවයි පැන්සලයි අතර දුර, ඒ කියන්නේ අරය ඔබ ගන්න ඕනේ මේ සරල රේඛාවේ දිගෙන් හරි අඩකට වඩා වැඩියෙන්. ඒ කියන්නේ සරල වචන වලින් කියනවා නම් භාගයකට වඩා වැඩියෙන්. අරගෙන මෙන්න මේ ආකාරයට ඡාපයක් අඳින දරුවනේ. මෙන්න මේ ආකාරයට එක ඡාපයක්. ඒ දුර වෙනස් නොකර අපේ සරල රේඛාවේ ඉහළින් අපි තව ඡාපයක් අඳිනවා මෙන්න මේ ආකාරයට. ඔන්න තවත් ඡාපයක් අපි ඇඳලා. දැන් අපි කවකටුවට ගත්ත මේ දුර, ඒ කියන්නේ අරය වෙනස් නොකර කවකටුවේ තුඩ අනෙක් අචල ලක්ෂයෙන් තියලා, ඒ කියන්නේ අනෙක් අචල ලක්ෂය කේන්ද්‍රය කරගෙන මේ ඡාප දෙක අපි ඡේදනය කරනවා. පහළින් ඡාපයයි ඉහළින් ඡාපයයි.
ඉහළින් ඡාපය. දැන් මේ ඡාප හතරක් ඇන්දනේ මම. මේ ඡාප හතරේදී අපි ගත්තේ සම දුරක්. කව කටුවට ගත්ත දුර සමානයි. දැන් දරුවනේ මේ ඡාප ඡේදනය වෙච්ච ලක්ෂය අපි මෙහෙම යා කරනවා. ඔබට ඔය වර්ණවත් වෙලා පේන්නේ පතය ලම්බ සමච්ඡේදකය. මොකද්ද මේකෙන් අදහස් වෙන්නේ? ඔය පතය කියන ඔය සරල රේඛාව මත ඕනෑම ලක්ෂයක ඉඳලා මේ අචල ලක්ෂ දෙකට තියෙන දුර සමානයි. ඕනෑම ලක්ෂයක ඉඳලා මේ අචල ලක්ෂ දෙකට තියෙන දුර සමානයි. ඒ දුර සෙන්ටිමීටර් 5ම වෙන්න ඕනේ නැහැ. එකකට දුර සෙන්ටිමීටර් 5 නම් අනිත් එකට සෙන්ටිමීටර් 5යි. එකකට දුර සෙන්ටිමීටර් 8 නම් අනිත් එකට සෙන්ටිමීටර් 8යි. සම දුරින්. නියත නෙමෙයි. සම දුරින්. ඔන්න දරුවනේ අපි කතා කරා පත දෙකක්. මොකක්ද එකක්? අචල ලක්ෂ එකකට නියත දුරින්. පොඩි සාරාංශයක්. අචල ලක්ෂ එකකට නියත දුරින් වෘත්තය. අචල ලක්ෂ දෙකකට සම දුරින් ලම්බ සමච්ඡේදකය. සම කිව්වොත් සමච්ඡේදකයක් වෙන්න එපා. ලම්බ සමච්ඡේදකය. අපි කතා කරනවා තුන්වෙනි පතය. මාත් එක්ක මේක තුමු දරුවනේ ලියන්න සමාන්තර රේඛා. ඔන්න අපි කතා කරනවා සමාන්තර රේඛා. ඒ වගේම තවත් ලක්ෂණයක් බලන්න දරුවනේ මේ තියෙන ලම්බ සමච්ඡේදකයේ තියෙන ප්‍රධාන ලක්ෂණ දෙකක්. එකක් ලම්බකයි අනිත් එක සමච්ඡේදනය වෙනවා. බලන්න ඔය ලම්බ සමච්ඡේදකයෙන් වම් පස කොටස සහ දකුණු පස කොටස සමානයි. දිගින් සමානයි. ඒ වගේම අර අචල ලක්ෂ දෙක යාකර සරල රේඛාවයි ලම්බ සමච්ඡේදකයයි අතර කෝණයේ අංශක 90යි. කෝණයේ අංශක 90යි. ඔබට දිස් වෙනවා කෝණයේ අංශක 90යි. ඒ ලක්ෂණ දෙකක් තියෙනවා. එහෙනම් අපි ලියමු තුන්වෙනි පතය සමාන්තර රේඛා. සමාන්තර රේඛා. අචල ලක්ෂ 1යි නියත දුරින්. වෘත්තය. අචල ලක්ෂ 2යි සම දුරින්. ලම්බ සමච්ඡේදකය. දැන් අපි කතා කරන්නේ අචල ලක්ෂ 1 2 නෙමෙයි අපි දැන් කතා කරන්නේ සරල රේඛාවක්. අචල රේඛාවක්. බලන්න දරුවනේ මාත් එක්කම සම්බන්ධ වෙලා ලියාගමු. සරල රේඛාවකට නියත දුරින් ගමන් කරන ලක්ෂයක පතය එම සරල රේඛාව දෙපස වූ සමාන්තර රේඛා යුගලයකි. සරල රේඛාවකට නියත දුරින් අන්න එකක් සරල රේඛා එකකට නියත දුරින් ගමන් කරන ලක්ෂයක පතය එම සරල රේඛාව දෙපස වූ සමාන්තර රේඛා යුගලයකි. බලමු අපි අඳින විදිය. මේ සමාන්තර රේඛා අපි අඳින්නේ දරුවනේ 8 ශ්‍රේණියේදී. අපි බලන්නකො මේ 8 ශ්‍රේණියේ භාවිත කරන ප්‍රාථමික ක්‍රමය මම ඔබට කියලා දෙන්නයි හදන්නේ. 8 ශ්‍රේණියේ භාවිත කරපු ප්‍රාථමික ක්‍රමය මෙන්න සරල රේඛාව. මේ තියෙන්නේ සරල රේඛාව. මේකට නියත දුරින් මොකද්ද මේ නියත දුරින් කියන්නේ? එක දුරක් සෙන්ටිමීටර් 3යි සෙන්ටිමීටර් 5යි මම ඉස්සෙල්ලත් කතා කරා. කොහොමද දරුවනේ අපි මේ සරල රේඛාවට නියත දුරින් වූ පතේ අඳින්නේ? සමාන්තර රේඛාව අඳින්න මම භාවිත කරනවා ඊටම සරල ක්‍රමයක්. බලමු අපි විහිති චතුරස්‍රය සහ සරල දාරය. ඔන්න බලන්න දරුවනේ අපි සරල දාරය භාවිතා විහිති චතුරස්‍රය. ඔබේ කවකටුවේ තියෙන විහිති චතුරස්‍රය. බලන්න විහිති චතුරස්‍රය. මේ විහිති චතුරස්‍රයේ තියෙන අර සංඛ්‍යා සඳහන් කරලා තියෙන පැත්තක් තියෙනවනේ පැති දෙකක්. සංඛ්‍යා සඳහන් කරලා තියෙන පැති දෙකෙන් දිග පැත්ත දිග දාරය සරල රේඛාවට ඔන්න ඔය මන් තියලා තියෙන ආකාරයට තියන්න. තියලා ඉවර වෙලා සරල දාරය ගෙනල්ලා මෙන්න මේ ආකාරයට තියෙනවා. ඔන්න බලන්න දරුවනේ නැවත වතාවක්. ඔන්න විහිති චතුරස්‍රය තිබ්බා. විහිති චතුරස්‍රය තියලා සරල දාරය ගෙනල්ලා තියෙනවා මෙන්න මේ ආකාරයට. දැන් සරල දාරය අචලව තබාගෙන සිංහලෙන් කියනවනේ හොල්ලන්නේ නැතුව. ඒක හොල්ලන්නේ නැතුව අපිට පුළුවන් අවශ්‍ය සෙන්ටිමීටර ගණන. හැබැයි දරුවනේ ඔය සරල දාරය තියෙනකොට සරල දාරේ දැන් බලන්න මම තියලා තියෙන 4 සෙන්ටිමීටර් 4 කෙලින් තමයි මම තියලා තින්නේ. අර අපේ සරල රේඛාවේ සෙන්ටිමීටර් 4 තියෙන පුංචි කොටසත් එක්ක තමයි තියලා තියෙන්නේ. දැන් මට ඕනි කියලා හිතමුකෝ සෙන්ටිමීටර් 3ක් දුරින් මම මොකද කරන්නේ? අර සරල දාරය හොල්ලන්නේ නැතුව රූල හොල්ලන්නේ නැතුව විහිති චතුරස්‍රය මෙන්න මේ ආකාරයට ඉහළට ගෙනියනවා. බලන්න ඔබට දිස් වෙනවා මෙන්න මේ ආකාරයට සෙන්ටිමීටර් 3ක් ඉහළට ගෙනිච්චා. දැන් මං හෙල්ලුවේ මොකද්ද? මං හෙල්ලුවේ විහිති චතුරස්‍රය පමණයි. අර දාරය දිගේ ස්පර්ශ වෙමින් ගෙනියනවා.
දැන් මේ වස්තු දෙකම හොල්ලන්නේ නැතුව ඔන්න අපි අඳිනවා දරුවනේ සරල රේඛාව. ඔන්න අපි ඇඳ සරල රේඛාව ඒක එක පතයක්. මං කිව්වා සරල රේඛාව දෙපස වූ. දැන් හරහට ඇඳුත් අපි තිරස් වැන්දුත් ඉහළ පහළ සිරස් වැන්දුත් වම සහ දකුණ දෙපස. ඒ වගේම ඔය සරල ධාරය හොල්ලන්නේ නැතුව අචලව තබාගෙන අපි විහිති චතුරස්‍රය මෙන්න මේ ආකාරයට ගේනවා දරුවනේ අර අපේ අචල සරල රේඛාවේ ඉඳලා සෙන්ටිමීටර් 3ක් පහළට අපි 3ක් ඉහළට ගෙනිච්චා දැන් 3ක් පහළට ගෙනාවා දැන් විහිති චතුරස්‍රය අචලව තබාගෙන සරල රේඛාව අඳිනවා මේ තියෙන්නේ පතය මේක දෙකක් විදිහට තියෙන්නේ පත දෙකක් විදිහට සරල රේඛාවකට නියත දුරින් ගමන් කරන ලක්ෂයක පතය මං හිතන්නේ ඊට පස්සේ දරුවනේ අපි මේ විහිති චතුරස්‍රය සහ සරල ධාරය ඉවත් කරනවා. ඔන්න සමාන්තර රේඛා නිර්මාණය. අපි මේ විහිති චතුරස්‍රය සහ සරල ධාරය ඉවත් කරා. මං හිතන්නේ අපේ දරුවන්ට ඉතාම හොඳින් පැහැදිලි ඇති මේ මම භාවිත කරේ සරල ක්‍රමයක්. සමාන්තර රේඛා නිර්මාණය කියලා වෙනමම මාතෘකාවක් මම ඔබත් එක්ක සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒක නිසා දරුවනේ මම ඒ ක්‍රමය මෙතනදී ඔබත් එක්ක කතා කරන්නේ නැහැ. එහෙනම් අපි පත තුනක් කතා කරා. අචල ලක්ෂ 1යි නියත දුරින්, අචල ලක්ෂ 2යි සම දුරින්, අචල රේඛා නැත්නම් සරල රේඛා 1යි නියත දුරින්. ඊළඟට අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ දරුවනේ හතරවෙනි පතය මාත් එක්කම ලියමු කෝණ සමච්ඡේදකය. කෝණ සමච්ඡේදකය. ඔන්න බලන්න දරුවනේ කෝණ සමච්ඡේදකය. ඔබට දිස් වෙනවා කෝණ සමච්ඡේදකය. අපි ලියමු සටහන. මොකද්ද කෝණ සමච්ඡේදකය? දැන් පොඩි රටාවක් තිබ්බා මේක තුල. අචල ලක්ෂ 1යි, අචල ලක්ෂ 2යි, සරල රේඛා 1යි, සරල රේඛා 2යි. දැක දරුවනේ පොඩි රටාවක් තියෙනවා. නියත දුරින්, සම දුරින්, නියත දුරින්, සම දුරින් පොඩි රටාවකුත් තියෙනවා. එහෙනම් අපි බලමු සරල රේඛා දෙකකට සමදුරින් ගමන් කරන ලක්ෂයක පතය එම සරල රේඛා දෙකෙන් සෑදෙන කෝණයේ සමච්ඡේදකය වේ. අපේ දරුවන්ට ලියා ගන්න පුළුවන් මාත් එක්ක සම්බන්ධ වෙලා සරල රේඛා දෙකකට සමදුරින් ගමන් කරන ලක්ෂයක පතය. සරල රේඛා දෙකකට සමදුරින් ගමන කරන ලක්ෂයක පතය එම සරල රේඛා දෙකෙන් සෑදෙන කෝණයේ සමච්ඡේදකය වේ. අපි සරලව කියනවා නම් කෝණ සමච්ඡේදකය. කෝණ සමච්ඡේදකය. මේ සරල රේඛා දෙක සමාන්තර නොවු සාමාන්‍යයෙන් අපි බොහෝ විට අපිට හම්බ වෙන සමාන්තර නොවු සරල රේඛා දෙක. බලමු දරුවනේ අපි කෝණ සමච්ඡේදකයේ අඳින ආකාරය බලාගන්න. දැන් ඔබට දිස් වෙනවා මම කෝණයක් සලකනවා. මම ඔන්න කෝණයක් සැලකුවා. ඔබට දිස් වෙනවා කෝණය. මම කෝණයක් සැලකුවා. මේ කෝණයේ සමච්ඡේදකයේ නිර්මාණය කරන ආකාරය බලාගන්න. මේ සරල රේඛා දෙක හමුවන ලක්ෂ්‍ය කේන්ද්‍රය කරගෙන. ඒ කියන්නේ කවකටුවේ තුඩ සරල රේඛා දෙක හමුවන ලක්ෂ්‍යයේ තබා. තමන් කැමති දුරක්. මම මේ තමන් කැමති දුරක් කියන වචනේ නිතර භාවිත කරනවා. තමන් කැමති දුරක් කියන්නේ දරුවනේ කවකටුවට අපි සාමාන්‍යයෙන් ගන්න ඕනේ සෙන්ටිමීටර් 2ක් සෙන්ටිමීටර් 2.5ක් මනින්න ඕනේ. ඔබ පුරුද්දෙන් කලපුරුද්දෙන් පළපුරුද්දෙන් ඔබට තේරෙනවා අපි ගන්න ඕනේ මේ විදිහට කියලා. නැත්නම් දරුවනේ අපි මේ අපිට සපේන කඩදාසිය තුල නිර්මාණය කරද්දී අපි සෙන්ටිමීටර් 6ක් විතර ගත්තොත් අපි හිතනවා ගුරුවරු විදිහට උත්තරපත්‍ර පරීක්ෂාවේදී ඔබ අදාළ ඡාප ඇඳලා නැහැ කියලා. ගොඩාක් කුඩා කරලා ගත්තොත් අපිට කවකටුව හසුරව ගන්න බෑ. ඒකින්ද සාමාන්‍ය දුරක් කිව්වම දරුවනේ සෙන්ටිමීටර් 2ක් 2.5ක් වැනි දුරක් ගන්න. බලමු අපි. එහෙනම් අර මං කිව්ව සාමාන්‍ය දුරක් අරගෙන කවකටුවේ තුඩ සරල රේඛා දෙක හමු වන ලක්ෂයේ තබා මෙන්න මේ ආකාරයට අපි අඳිනවා ඡාපයක්. මේ තියෙන්නේ සරල රේඛාව, මේ තියෙන්නේ සරල රේඛාව. ඔන්න අපි ඡාපයක් අඳිනවා දරුවනේ මං අර කිව්ව සාමාන්‍ය දුර අරගෙන. දැන් මේ සාමාන්‍ය දුර ගත්තට පස්සේ මේ ඡාපයෙන් සරල රේඛාව තැන් දෙකකදී ඡේදනය වෙනවා. මෙන්න මේ තැන් දෙකෙන් පහළ ස්ථානයේ ඉඳලා අපි එක ඡාපයක් අඳිනවා. දැන් මම මේ වර්ණය වෙනස් කරලා තින්නේ ඔබ ඉස්සෙල්ලා කවකටුවට ගත්ත දුරම ගත යුතු නැහැ. ගත්තත් කමන්නේ ගත යුතු නැහැ. නමුත් ගත්තත් කමන්නේ දරුවනේ. කවකටුව නිතර ඒ කවකටුවේ අරය වෙනස් කිරීම අත්‍යවශ්‍ය මොහොතක හැර කරන්න යන්න එපා. අත්‍යවශ්‍ය නම් පමණක් කරන්න. හැබැයි වෙනස් කරාට කමක් නැහැ. එහෙනම් දරුවනේ දැන් හැබැයි මේ පළවෙනි ඡාපය ඇඳලා පස්සේ අපි දෙවෙනි ඡාපය අඳින්නේ
ඒ අරයෙන්මයි ඒ දුරෙන්මයි. දැන් ඔබට දිස් වෙනවා ඡාප දෙකක් ඡේදනය වෙලා තිනවා. ඒ වගේම සරල රේඛා දෙක හමු වූ ලක්ෂය සහ අර ඡාප දෙක ඡේදනය වූ ලක්ෂය අපි යා කරනවා. ඔන්න අපේ සරල රේඛා දෙකට සමදුරින් පිහිටි පතය ගමන් මාර්ගයේ මේ තියෙන දරුවනේ පතය. එතකොට මොකද්ද මේකෙන් වෙන්නේ? කෝණය සමාන කොටස් දෙකකට බෙදෙනවා. කෝණ සමච්ඡේදකේ ඔබට දිස් වෙනවා. ඔන්න දරුවනේ කෝණ සමච්ඡේදකේ ඔබට දිස් වෙනවා කෝණ සමච්ඡේදකේ. මේ බලන්න දරුවනේ ඔන්න නැවත වතාවක් කෝණ සමච්ඡේදකයක් කෝණ සමාන. එහෙනම් දරුවනේ අපි ඔබත් එක්ක පත හතරක් සාකච්ඡා කරා. අපි ඔබත් එක්ක පත හතරක් සාකච්ඡා කරා පොඩි රටාවකුත් තිබ්බනේ. අචල ලක්ෂ 1යි නියත දුරින්. අචල ලක්ෂ 2යි සම දුරින්. සරල රේඛා 1යි නියත දුරින්. සරල රේඛා 2යි සම දුරින්. 2යි කිව්වොත් සම දුරින් වෙන්න ඕනේ. එකක් නම් නියත දුරින්. පොඩ නිකන් සාරාංශයක් විදියට මේව මතක තියාගන්න පුළුවන්. ඔබට ඕන නම් සාරාංශයක් විදියට ලියා ගන්නත් පුළුවන්. අචල ලක්ෂ 1යි නියත දුරින් වෘත්තය. අචල ලක්ෂ 2යි සම දුරින් ලම්බ සමච්ඡේදකේ. සරල රේඛා 1යි නියත දුරින් සමාන්තර රේඛා. සරල රේඛා 2යි සම දුරින් කෝණ සමච්ඡේදකේ. පැහැදිලිද? ඔන්න දරුවනේ අපි පත හතර අවසන් කරා. මම පාඩමේ ආරම්භයේදී ඔබට කිව්වා 11 ශ්‍රේණියේදී මේවා සාකච්ඡා කරන්නේ නැහැ. ඒක නිසා දරුවනේ ඊටාම වැදගත් මේ 10 ශ්‍රේණියේ නිර්මාණ ටික. ඊළඟට අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඊටාම වැදගත් කොටසක් කෝණ නිර්මාණය. ලියමු දරුවනේ මාතෘකාව මාත් එක්ක කෝණ නිර්මාණය. ඔබට දිස් වෙනවා ඔන්න මාතෘකාව. අපි මේ කෝණ නිර්මාණයේදී අපිට මේ හැම අංශක 25 අංශක 42 අංශක 38 අපිට මේ ඕනෑම කෝණයක් නිර්මාණය කිරීම සඳහා කවකටුව භාවිතා කරන්න අමාරුයි දරුවනේ. ඕනෑම කෝණයකට. ඒකින්ද අපි තෝරගත්ත විශේෂිත කෝණ ටිකක් තියෙනවා. පළවෙනි කෝණයේ විදියට අපි කතා කරන්නේ ඔබත් එක්ක අංශක 60 නිර්මාණය. ඔන්න බලන්න දරුවනේ අංශක 60 නිර්මාණය කරන විදිය. මේකට පදනම් වෙච්ච ජ්‍යාමිතික නියමයන් තියෙනවා. මේවා මේ නිකන් නිර්මාණ නෙමෙයි. දැන් අපි නිකන් නිර්මාණ කරන්නේ පුතේ. අපි චීත්‍යයන් නිර්මාණය කරනවා කියලා හිතන්නකෝ. ඒක නිකන් අපි නිර්මාණය කරනවා. නමුත් මේවා ජ්‍යාමිතික පදනමක් තියෙන නිර්මාණ. බලමු. කෝණයක් නිර්මාණය කිරීම සඳහා අපි පළමු බාහුව අඳිනවා. මෙන්න අපි පළමු බාහුව ඇඳා. ඔබට දිස් වෙනවා පළමු බාහුව. මම AB කියලා සඳහන් කරා. ඔබ කෝණ නිර්මාණයේදී දරුවනේ ඔබ මේ ආකාරයට ඉංග්‍රීසි අකුරු සඳහන් කිරීම අත්‍යවශ්‍ය නැහැ. නමුත් මම ඔබට පැහැදිලි කරද්දී මගේ පහසුවටයි ඔබට මේක හිතා හොඳින් තේරුම් ගන්නයි හැකි වෙන්න තමයි මම මේ ඉංග්‍රීසි අක්ෂර යොදාගෙන තියෙන්නේ. එහෙනම් කව කටුවේ තුඩ ඒ වලින් තබා. කව කටුවේ තුඩ ඒ වලින් තබා. ඒ කියන්නේ ඒ කේන්ද්‍රය කරගෙන. අර මං කිව්ව සාමාන්‍ය දුරක් අරගෙන ඡාපයක් අඳිනවා. ඔන්න ඡාපයක් අඳිනවා. ඒ ඡාපය සහ සරල රේඛාව ඡේදනය වූ ලක්ෂයක් තියෙනවා C. ඔබ මාත් එක්ක මේ නිර්මාණය කරන්න දරුවනේ. එතකොට තමයි පුළුවන් වෙන්නේ. මම ඔබට ඒකට අවශ්‍ය කරන කාලයත් එක්ක තමයි කතා කරන්නේ. ඊළඟට දරුවනේ කව කටුවට ගත්ත දුර අරය වෙනස් නොකර කව කටුවේ තුඩ C ලක්ෂයෙන් තබා. ඒ කියන්නේ C කේන්ද්‍රය කරගෙන ඔය ඡාපය නැවත වතාවක් ඡේදනය කරනවා මෙන්න මේ ආකාරයට. D. දැන් දරුවනේ අපි AC දුරත් සමාන. අපි ගත්ත AC දුරයි CD දුරයි AD දුරයි මේ තුනම සමානයිනේ. සමපාද ත්‍රිකෝණයක් ඇඳෙන්නේ. අන්න නියමයි. සමපාද ත්‍රිකෝණයක්. සමපාද ත්‍රිකෝණයක එක අභ්‍යන්තර කෝණයක විශාලත්වය අංශක 60ක්. එහෙනම් A සහ D යා කරාම අපිට ලැබෙන්නේ දරුවනේ A සහ D යා කරාම අපිට ලැබෙන්නේ අංශක 60. මෙන්න තියෙනවා අංශක 60. දැන් අපි මේ අංශක 60 පාදක කරගෙන තමයි ඉදිරි කෝණ නිර්මාණය කරන්නේ. එහෙනම් දරුවනේ අපි යනවා දෙවැනි කෝණයට. අංශක අපි බලමු දෙවැනි කෝණය අපි සාකච්ඡා කරනවා අපේ දරුවොත් එක්ක. අංශක බලන්න අපි කතා කරන්නේ අංශක 30 නිර්මාණය. අංශක 30 නිර්මාණය. දැන් ඔබ කල්පනා කරන්න. අංශක 30 මං කිව්වා 60ත් එක්ක පාදක කරගෙන තමයි අපි මේ නිර්මාණ කරන්න කියලා. අංශක 60ත් එක්ක. එහෙනම් අංශක 30. 60ත් එක්ක සලකනකොට අංශක 30 කියන්නේ දරුවනේ 60න් හරි අඩක්. දෙකෙන් එකක්. දෙකට බෙදමු. කෝණයක් දෙකට බෙදනකොට අපි කතා කරන වචනය තමයි කෝණ සමච්ඡේදකය. කෝණ සමච්ඡේදකය. එහෙනම් දැන් දරුවෝ අපේ දරුවෝ හිතා ගන්න ඕනේ හරි. අංශක 60 නිර්මාණය කරලා දෙකට බෙදනවා. කෝණ සමච්ඡේදකය. ඔන්න මම දැන් ටිකක් වේගෙන් කරනවා දරුවනේ. මෙන්න අංශක 60 මම අංශක 60 නිර්මාණය කරනවා.
ඉස්සලා ආකාරයටම සරල රේඛාවක් ඇඳ සරල රේඛාවක් ඇඳලා යම් දුරක් කවකටුවට සාමාන්‍ය දුරක් අරගෙන මෙන්න පළවෙනි ඡාපය කවකටුවේ තුඩ ඒවල තබා ඊට පස්සේ C කේන්ද්‍රය කරගෙන කවකටුවේ තුඩ C වලින් තබලා මේ විදියට ඔන්න අංශක 60. දැන් AD යා කරොත් අංශක 60යි. නමුත් අපි අඳින්නේ අංශක 60ද? නෑ. අංශක 30. ඔය C සිට D දක්වා තියෙන මේ ඡාපයේ දුර තමයි අංශක 60 කියන්නේ. එහෙනම් දරුවනේ C ලක්ෂයත් D ලක්ෂයත් කේන්ද්‍රය කරගෙන අපිට පුළුවන් මේ කෝණය සමච්ඡේදනය කරන්න. C ලක්ෂය කේන්ද්‍රය කරගෙන අපි අඳිනවා පළවෙනි ඡාපය. මම වර්ණය වෙනස් කරේ දුර ඕනනම් වෙනස් වුණාට කමන්නේ දැන්. දැන් වෙනස් වුණාට කමන්නේ. අන්න යම් දුරක් අරගෙන C කේන්ද්‍රය කරගෙන ඡාපයක් අඳිනවා. ඒ දුරම කවකටුවට ගත්ත දුර වෙනස් නොකර ඒ දුරම භාවිත කරලා D සිට මේ ඡාපය ඡේදනය කරනවා. බලන්න දරුවනේ ඒ ඡාප දෙකේ ඡේදන ලක්ෂ්‍ය අපි E ලෙස නම් කරා. ඔබ අක්ෂරයේදීම අවශ්‍ය නැහැ. එහෙම කරන්න ගියොත් දරුවනේ ටිකක් තව සංකීර්ණ වෙනවා. දැන් අපි A සහ E යා කරනවා. මේ යා කරද්දි ඊටාම නිදහස්ව මේ නිර්මාණ කරද්දි අපි බොහොම නිදහස් වෙන්න ඕනේ. අපේ චලනයන් බොහොම නිදහස් වෙන්න ඕනේ දරුවනේ. ඒකින්ද මේක නිකන් අත තද කරගෙන ඇඟ තද කරගෙන මේම නිකන් එහෙම කරන්න එපා. බොහොම නිදහස්. මේම අඳිනවා සමහර ළමයි. මේම අඳිනවා නිකන් ලොරියක් තල්ලු කරනවා වගේ. එහෙම එපා. හරි නිදහසේ මෙන්න මෙහෙම සරලව අනිත් එක පොඩ්ඩක් වැඩිපුර මෙන්න මේ ආකාරයට යා කරන්න දරුවනේ. බොහොම සරලව මෙන්න මේ ආකාරයට අපි යා කරනවා. ඔබ බලන්න. ඊටාම සරල. ඔන්න අංශක 30. අංශක 30. ඊළඟට දරුවනේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අංශක 120. අංශක 120. මාත් එක්ක ලියමු මාතෘකාව. කෝණ නිර්මාණය අංශක 120 නිර්මාණය. බලන්න මම පළවෙනි බාහුව අඳිනවා. ඔන්න මම පළවෙනි බාහුව ඇඳා. ඉස්සෙල්ලා වගේමයි. දැන් ආයෙ පොඩ්ඩක් හිතන්නකෝ. ගණිතය කියන්නේ පුංචි දැනුමක් එක්ක විශාල බුද්ධියක් භාවිත වෙන විෂයක්. පුංචි දැනුමක් එක්ක විශාල බුද්ධියක්. එහෙනම් දැන් ඔබ හිතන්න. මම කිව්වා අංශක 60 පාදක කරගෙන තමයි මේ නිර්මාණ කරන්නේ. 120. 120. 60 දෙකක්. ඉතින් අපි 60 දෙකක් නිර්මාණය කරමුකෝ දරුවනේ. අපිට පුළුවන් නම් අංශක 60 නිර්මාණය කරන්න. අපි තව 60ක් නිර්මාණය කරමු. ඔන්න මං අර කිව්වා වගේ කවකටුවට සාමාන්‍ය දුරක් අරගෙන අපි අඳිනවා A කේන්ද්‍රය කරගෙන ඡාපය. A කේන්ද්‍රය කරගෙන ඡාපය. ඒ දුර වෙනස් නොකර C කේන්ද්‍රය කරගෙන ඔන්න අංශක 60. දැන් D කියන ලක්ෂ්‍ය D කේන්ද්‍රය කරගෙන කවකටුවට ගත්ත දුර වෙනස් නොකර අරය වෙනස් නොකර D කේන්ද්‍රය කරගෙන ඒ කියන්නේ D ලක්ෂයෙන් කවකටුවේ තුඩ තියලා මේ ඡාපය නැවත වතාවක් ඡේදනය කරනවා. එතකොට C සිට D දක්වා දින ඡාප දුර ගත්තොත් අංශක 60යි. D සිට E දක්වා තියෙන ඡාප දුර ගත්තොත් අංශක 60යි. 60යි 60යි අංශක 120යි. මම අර කිව්වා වගේ ඊටාම නිදහස්ව A සහ E යා කරනවා. ඔන්න දරුවනේ 120. අංශක 120. අපි ඒ කතා කරේ අංශක 120 නිර්මාණය. දැන් ඔබ කල්පනා කරනවා දැන් 60 60න් භාගේ 30 60 දෙකක් 120 60 තුනක් 60 තුනක් අලුතෙන් නිර්මාණය කරන්න ඕනේ නෑනේ පුතේ 180යිනේ. සරල රේඛාවක් ඇඳ ගමන් අංශක 180යි. එහෙනම් මොකක්ද ඊළඟට ඇත්තේ? 60 තව ගුණාකාර ඒකේ භාග 60යි 30යි එකතු කරලා නේ 32කට බෙදන්න පුළුවන් අංශක 15. මෙන්න මේ ගුණාකාර 60 පාදක කරගෙන අපි නිර්මාණය කරනවා දරුවනේ අංශක 90 නිර්මාණය. බලන්න ඔබට දිස් වෙනවා මාතෘකාව අංශක 90 නිර්මාණය. අංශක 90 නිර්මාණය. පොඩ්ඩක් කල්පනා කරලා බලමු. 60 60යි 30යි 60යි 30යි අපි දන්නවනම් 60 නිර්මාණය කරන්න අපි දන්නවනම් 30 නිර්මාණය කරන්න 90 අපිට ඕන හිතලා මේ අපි ඉදිරිපත් කරන ක්‍රමවලට වඩා ඔබ විසින් නිර්මාණය කරගත්ත වෙනත් ක්‍රමයක් භාවිත කරන්නත් පුළුවන්. අපි බලමු සාමාන්‍ය ක්‍රම. ඔන්න දරුවනේ මම අංශක 60 නිර්මාණය කරන්න 90 නිර්මාණය කරන්න මුලින්ම 60. එහෙනම් දරුවනේ මම නිර්මාණය කරනවා මෙන්න සරල මුලින්ම මම නිර්මාණය කරා සරල රේඛාව. මේ තියෙන්නේ සරල රේඛාව. මේ සරල රේඛාවට කවකටුවට යම් දුරක් අරගෙන මම පොඩ්ඩක් විතර දැන් වේගය වැඩි කරනවා. ඔන්න දරුවනේ අංශක 60. ඒ වගේම අංශක 120 නිර්මාණය කරනවා. ඔන්න අංශක 120. දැන්
90 කියන්නේ 60ට වඩා වැඩි 120ට වඩා අඩුයි. ඒ වගේම හරියටම 60යි 120යි මැද්දේ තියෙන්නේ. 60යි 120යි එකතු කරන්න 180යි. දෙකට බෙදන්න 90යි. එහෙනම් දරුවනේ අපිට පුළුවන් ඔය D සිට E දක්වා තියෙන අංශක 60 D සිට E දක්වා තියෙන අංශක 60 සමච්ඡේදනය කරන්න. සමාන කොටස් දෙකකට බෙදන්න. කෝණ සමච්ඡේදකේ. එතකොට අපිට D සිට අංශක 30ක් ලැබෙනවා. C සිට D දක්වා 60යි D සිට 30ක් ගත්තම අංශක 90. මේ එක ක්‍රමයක්, තව ක්‍රම තියෙනවා. අපි D කේන්ද්‍රය කරගෙන ඡාපයක් අඳිනවා. වෘතයට යම් දුරක්, කවකටුවට යම් දුරක් අරගෙන, ඒ වගේම E කේන්ද්‍රය කරගෙන ඒ ඡාපය ඡේදනය කරනවා. දැන් A සහ P ලක්ෂයා කරාම අපිට ලැබෙන්නේ දරුවනේ අංශක 90යි. අංශක 60ක් තියෙනවා C සිට D දක්වා. D සිට ඔන්න අපිට අංශක 30ක් අපි අංශක 60 සමච්ඡේදනය කරා. මේ තියෙන්නේ දරුවනේ අංශක 90. අංශක 90 නිර්මාණය කිරීමේ තව ක්‍රම තියෙනවා. එහෙනම් දරුවනේ අපි යනවා ඊළඟ නිර්මාණයට අංශක 45. මන් ටිකක් වේගය වැඩි කරනවා. ඇයි? 45 90න් හරි අඩක්. 90 දෙකට බෙදෙනවා. අංශක 90 දෙකට බෙදෙනවා. එහෙනම් අපි අංශක 90 නිර්මාණය කරමු ටිකක් ඉක්මනට. දැන් අංශක 90 දන්නවනේ දරුවනේ. ඔන්න මාත් එක්කම වේගෙන් කරමු. ඔන්න අංශක 90 නිර්මාණය. මම පොඩ්ඩක් වේගවත් වෙනවා. ඔන්න ඡාපයක් ගත්ත අංශක 60 මෙන්න 120. ඔන්න D සිට ඡාපයක් ඇඳා. ඔන්න F සිට ඒ ඡාපය ඡේදනය කරා. E සිට ඔන්න අපි අංශක 90 කඩ රේඛාවකින් කඩයිරකින් අපි යා කරනවා. මොකද අපිට අවශ්‍ය කරන්නේ දරුවනේ අංශක 45. අපි දැන් අංශක 90 ඇඳි කඩ රේඛාවකින්. දැන් බලන්න මේ අංශක 90යි කියන්නේ දරුවනේ C සිට Q දක්වා දුර. C සිට Q දක්වා. C සිට Q දක්වා ඡාපය දිගේ තමයි අංශක 90 තියෙන්නේ. එහෙනම් අපි සමච්ඡේදනය කරන්න ඕනේ C ලක්ෂයත් Q ලක්ෂයත්. අපේ දරුවෝ මෙතන පටලව ගන්නවා. මෙතනට වෙනකන් ඇඳලා C ලක්ෂයයි D ලක්ෂයයි සමච්ඡේදනය කරනවා. එතකොට එන්නේ අංශක 30. C ලක්ෂයත් Q ලක්ෂයත් තමයි අපි සමච්ඡේදනය කරන්නේ. කවකටුවට යම් දුරක් අරගෙන C ලක්ෂය ඡේදනය කරගෙන මේ ආකාරයට ඡාපයක් අඳිනවා. ඔන්න ඡාපය. ඒ වගේම ඒ ඡාප දුර වෙනස් නොකර, ඒ අරය වෙනස් නොකර Q ලක්ෂයේ කවකටුව තබා Q කේන්ද්‍රය කරගෙන ඒ ඡාපය ඡේදනය කරනවා. දැන් A සහ R යා කරාම අපිට ලැබෙනවා දරුවනේ අංශක 45 90 දෙකට බෙදුවා. 90 සමච්ඡේදනය කරා. දැන් ඔන්න අපි අංශක 60 30 120 90 45 කෝණ පහක් නිර්මාණය කරලා තියෙන්නේ. දැන් ඔබට මෙතනින් එහාට දරුවනේ ඕන්නම් පුළුවන් වෙනත් මේකේ තව පොඩි ගුණාකාර යන්න. අපි බොහොම ඉක්මනට බලමු. අපි බොහොම ඉක්මනට අංශක 75 නිර්මාණය කරමු. අංශක 75 බොහොම ඉක්මනට නිර්මාණය කරමු. ඔන්න බලන්න දරුවනේ. ඔබට දිස් වෙනවා. මම දැන් අංශක 90ට වෙනකන් අරගෙන තිනවා. අංශක 90ට වෙනකන් මම එකවරම යොදලා තිනවා. දැන් 90න් කොහොමද 75 D ලක්ෂයට තියෙන්නේ අංශක 60ක දුරක්. C සිට Q ලක්ෂයට තියෙන 90ක දුරක්. ඒ කියන්නේ දරුවනේ D සිට Q දක්වා තියෙන අංශක 30ක්. D සිට Q දක්වා අංශක 30ක් තියෙනවා. එහෙනම් අපි මේ අංශක 30 සමච්ඡේදනය කරනවා. එතකොට 15යි. 60යි 15යි 75යි. එහෙනම් D ලක්ෂයේ කවකටුව තබා ඡාපයක් අඳිනවා. කවකටුවට තමන් කැමති දුරක් ගත්තකි. Q ලක්ෂයේ තියලා ඒ ඡාපය ඡේදනය කරනවා. ඡාප දෙක ඡේදනය වූ ලක්ෂය R. ඒ R යා කරාම අංශක 75 ලැබෙනවා. අංශක 75යි. දැන් 75 දෙකට බෙදන්නත් පුළුවන්. මේ ආකාරයට අපිට මේකේ යම් ඒ අණු ගුණාකාර භාවිතා කරන්න පුළුවන් දරුවනේ. එහෙනම් අපි ඊළඟට බලාපොරොත්තු වෙන්නේ අංශක 105 නිර්මාණය කරන්න. අංශක 105 කියන්නේ 90ට වඩා 15ක් වැඩි. දැන් ඔබ දන්නවා. දැන් මාත් එක්ක මේ නිර්මාණ කරලා ඔබට දැන් පුරුදුයි. හේතුව 90ට වඩා 15ක් වැඩි. කොහොමද 15 ගන්නෙ? Q සහ E. Q E කියන්නේ අංශක 30ක ප්‍රදේශයක් ප්‍රමාණයක්. එහෙනම් අපි Q ලක්ෂයේ තියලා ඡාපයක් අඳිනවා. ඒ දුර වෙනස් නොකර E ලක්ෂයේ තියලා ඡාපය ඡේදනය කරාම අපිට ලැබෙන R ලක්ෂයයි කෝණේ පළමු ශීර්ෂයේ ඒ ලක්ෂයයි යා කරාම ඔන්න දරුවනේ අපිට ලැබෙනවා අංශක 105. දැන් අපි අපේ දරුවොත් එක්ක කෝණ 7ක් නිර්මාණය කරා. ඔබට මේකේ තවත් අණු කෝණ නිර්මාණය කරන්න පුළුවන්. අංශක 15, ඒ වගේම දරුවනේ අංශක
22.5 එහෙම පුළුවන්. ඊළඟට අපි කතා කරන්න බලාපොරොත්තු වෙන දරුවනේ ලම්බක නිර්මාණය. ලම්බක නිර්මාණය. මම මේ ඔබත් එක්ක කතා කරගෙන යන මේ නිර්මාණ අනිවාර්යයෙන්ම ඔබ අපොස සාමාන්‍ය පෙළ විභාගයට ඉදිරිපත් වෙනකොට ප්‍රබල ලෙස භාවිත වෙනවා. මං පාඩමේදී මුලම ආරම්භයේදී කිව්වා 11 ශ්‍රේණියේදී තියෙන ඊටාම නිර්මාණ කොටස් කිහිපයයි. 10 ශ්‍රේණියේ තමයි දරුවනේ නිර්මාණ පාඩමේ වැදගත්ම කොටස් ටික තියෙන්නේ. අපි ප්‍රධාන වශයෙන් ලම්බක දෙකක් නිර්මාණය කරනවා. ඔබට දිස් වෙන්නේ ඔය අපි නිර්මාණය කරන්න හදන පළමු ලම්බකය. සරල රේඛාවක් මත වූ ලක්ෂයක සිට එම සරල රේඛාවට ලම්බකයක් නිර්මාණය කිරීම. සරල රේඛාවක් මත වූ ලක්ෂයක සිට. ඔන්න අපි පොඩි උදාහරණයක් ගන්නවා. මොකක්ද උදාහරණය? AB සරල රේඛාවට C හිදී ලම්බකයක් නිර්මාණය කිරීම. AB සරල රේඛාවට C හිදී. බලන්න AB සරල රේඛාව. AB සරල රේඛාව මත තියෙන ලක්ෂයක් තමයි C කියන්නේ. C වලින් ලම්බකයක්. මං කිව්වා අංශක අණුව නිර්මාණය කිරීමේ තව ක්‍රම තියෙනවා. බලන්න දරුවනේ මෙතන අංශක අණුව නිර්මාණය කරත් හරි. හැබැයි මෙතනදී අපි ඊටත් වැඩිය වෙනස් ක්‍රමයක් භාවිත කරමු. C කේන්ද්‍රය කරගෙන තමන් කැමති දුරක් කවකටුවට අරගෙන තමන් කැමති කිව්වට පුතේ ගන්නේ සාමාන්‍ය දුරවත් සෙන්ටිමීටර් 2ක් 2.5ක් මේ ආකාරයට එක ඡාපයක් අඳිනවා. දකුණු පසින් ඔන්න අපි එක ඡාපයක් ඇඳලා. ඊළඟට අපි අඳිනවා ඒ දුර වෙනස් නොකර වම් පසිනුත් ඡාපයක් අඳිනවා. දැන් මේ ඡාප දෙක ඡේදනය වූ ලක්ෂවල ඉඳලා ඉහළින් හෝ පහළින් සරල රේඛාවට ඉහළින් හෝ පහළින් අපිට ඉඩ තියෙන ඉහළින් අපි ඉහළින් අඳිමු. ඔන්න එක ඡාපයක් අඳිනවා අපි D කේන්ද්‍රය කරගෙන ඔන්න D කේන්ද්‍රය කරගෙන අපි එක ඡාපයක් ඇඳලා ඒ අරය වෙනස් නොකර E කේන්ද්‍රය කරගෙන ඒ ඡාපයේ ඡේදනය කරනවා. දැන් මේ C සහ P යා කරාම අපිට ලැබෙන්නේ දරුවනේ ABට ලම්බකයක් C හිදී ABට C හිදී ලම්බකයක් ලැබෙනවා. පැහැදිලිද? ඔන්න සරල රේඛාවක් මත වූ ලක්ෂයක සිට එම සරල රේඛාවට ලම්බකයක් නිර්මාණය කිරීම. මොකක්ද එහෙනම් ඊළඟ එක? සරල රේඛාව මත ඉඳලා පුළුවන් නම් සරල රේඛාවෙන් පිට බාහිර අන්න දරුවනේ අපි දැන් බාහිර ලක්ෂයක සිට සරල රේඛාවකට ලම්බකයක් නිර්මාණය කිරීමටයි යොමු වෙන්න හදන්නේ. ලියන්න මාතෘකාව බාහිර ලක්ෂයක සිට සරල රේඛාවකට ලම්බකයක් නිර්මාණය කිරීම. බාහිර ලක්ෂයක සිට අපි පොඩි උදාහරණයක් සලකමු. AB සරල රේඛාවට C සිට ලම්බකයක් නිර්මාණය කරන්න. දැන් බලන්න ඉස්සෙල්ලා කොහෙද C තිබ්බේ? සරල රේඛාව මත. දැන් කොහෙද C තියෙන්නේ? සරල රේඛාවෙන් පිට බාහිර. අපි ඒක ඉහළින් සැලකුවා. දැන් බලන්න දරුවනේ මේ ක්‍රියාපිළිවෙල. C ඉඳලා ABට ලම්බකයක්. අපි C කේන්ද්‍රය කරගෙන ඒ කියන්නේ කව කටුවේ තුඩ C වලින් තියලා C කේන්ද්‍රය කරගෙන පැන්සල් තුඩ ගන්න ඕනේ දරුවනේ AB සරල රේඛාව පහු කරලා AB සරල රේඛාවට තියෙන දුරට වඩා වැඩියෙන් සෙන්ටිමීටර් භාගයක් හෝ සෙන්ටිමීටර් එකක් උපරිම සෙන්ටිමීටර් එකක් ගන්න. ඊට එහා ගියොත් ඕකේ ඔය ඡාප ගොඩාක් ඈතින් යන්නේ. ඒක නිසා දරුවනේ කව කටුවේ තුඩ C ලක්ෂයේ තබා පැන්සල් තුඩ AB සරල රේඛාවට වඩා වැඩියෙන් සෙන්ටිමීටරයක් පමණ වැඩියෙන් අරගෙන මෙන්න මේ ආකාරයට ඡාප දෙකක් AB සරල රේඛාව මත යොදනවා. දෙපසින් ඡාප දෙකක් යොදනවා. දැන් මේ ඡාප දෙක D ලක්ෂය සහ E ලක්ෂය. දැන් මේ ඡාප දෙක කේන්ද්‍ර කරගෙන මේ ඡාප දෙක සහ සරල රේඛාව ඡේදනය වූ ස්ථාන දෙක කේන්ද්‍ර කරගෙන සරල රේඛාවට ඉහළින් හෝ පහළින් අපි සාමාන්‍යයෙන් කරන්නේ පහළින්. ඉහළින් කරත් ප්‍රශ්නයක් නැහැ. ඉහළින් හෝ පහළින් D කේන්ද්‍රය කරගෙන මේ ආකාරයට සරල රේඛාවක් ඡාපයක් D කේන්ද්‍රය කරගෙන කව කටුවට යම් දුරක් අරගෙන මේ ආකාරයට ඡාපයක් ඒ වගේම E කේන්ද්‍රය කරගෙන ඒ දුරින්ම ඒ ඡාපයේ ඡේදනය කරනවා. එතකොට අපිට ලැබෙන දරුවනේ P ඒ ඡාප දෙක ඡේදන ලක්ෂය P. ඔබ මේ ඉංග්‍රීසි අක්ෂර යෙදීම අවශ්‍ය නැහැ. A B C තිබ්බනම් ඇති. දැන් දරුවනේ C සිට P දක්වා අපි යා කරනවා. අන්න අපිට ලැබෙනවා C සිට ABට ලම්බකයක්. ඔන්න දැන් අපි ලම්බක දෙකකුත් නිර්මාණය කරා. තව තියෙනවා ලම්බ සමච්ඡේදකය. ඒක අපි පත කියන කොටසේදී අපේ දරුවොත් එක්ක සාකච්ඡා කරානේ. දැන් දරුවනේ අපි ඊළඟට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ සමාන්තර රේඛා නිර්මාණය.
පත කොටසේදී මම ඔබට කිව්වා සමාන්තර රේඛා නිර්මාණය කිරීමේ තවත් ක්‍රමයක් තියෙනවායි කියලා. ක්‍රමයක් නෙමෙයි ඇත්තටම. සමාන්තර රේඛා නිර්මාණය කරන්න පුළුවන් දරුවනේ අනුරූප කෝණ භාවිත කරලා, ඒකාන්තර කෝණ භාවිත කරලා, ඒ වගේම සමාන්තරාශ්‍රයක ලක්ෂණ භාවිත කරලා. මම ඔබට මේ ඔක්කොම නැතුව මං හිතන පහසුම ක්‍රමයයි කියලා හිතන සමාන්තරාශ්‍රයක ගුණ භාවිතයෙන් බලන්න අපි උදාහරණයක් සලකනවා. ABට C හරහා සමාන්තර රේඛාවක් නිර්මාණය කරන්න. ABට C හරහා සමාන්තර රේඛාවක් නිර්මාණය කරන්න. මම භාවිත කරන්න හදන්නේ දරුවනේ සමාන්තරාශ්‍රයක ගුණ. ඔබ 10 ශ්‍රේණියේ මීට පෙර ඉගෙන ගත්ත පාඩම සමාන්තරාශ්‍රයක ගුණ පළවෙනි ගුණය සම්මුඛ පාද සමානයි. සම්මුඛ පාද සමානයි. සම්මුඛ පාද සමාන නම් ඒ චතුරාශ්‍රය සමාන්තරාශ්‍රය. එහෙනම් දරුවනේ අපි මේ ABC කියන ලක්ෂයත් එක්ක සමාන්තරාශ්‍රයක් නිර්මාණය කරමු. මොකද්ද? සමාන්තරාශ්‍රයක සම්මුඛ පාද සමානයි. මම කව කටුවට ගන්නවා AB දුර. කව කටුවේ තුඩ A ලක්ෂයේ තබා පැන්සල් තුඩ B ලක්ෂයට ගන්නවා. කව කටුවේ තුඩ A ලක්ෂයේ තබා පැන්සල් තුඩ B ලක්ෂයට ගන්නවා. එතකොට මම අරගත්තේ කව කටුවට මොන දුරද? AB දුර. AB දුර අරගෙන කව කටුවේ තුඩ C වලින් තබා. ඒ කියන්නේ C කේන්ද්‍රය කරගෙන මෙන්න මේ ආකාරයට ඡාපයක් යොදනවා. දැන් C සිට ওই ඡාපයට තියෙන දුරයි AB දුරයි සමානයි. සම්මුඛ පාද. ඊළඟට මොකද්ද දෙවෙනි පියවර? A සිට Cට තියෙන දුර AC දුර කව කටුවේ තුඩ A වලින් තියන්න. මාත් එක්කම අපේ දරුවෝ ක්‍රියාකාරකමේ යෙදෙන්න. කව කටුවේ තුඩ A වලින් තියන්න. පැන්සල් තුඩ C වලට ගන්න. කව කටුවේ තුඩ A වලින් පැන්සල් තුඩ C වලින් තබා ඒ ගත්ත දුර ඒ ඡාප දුර කව කටුවේ තුඩ B වලින් තියලා අර අපි ප්‍රථමයෙන් නිර්මාණය කර ඔබට දිස් වෙන මෙන්න මේ ඡාපයේ ඡේදනය කරන. දැන් බලන්න දරුවනේ අපි ප්‍රවේශමෙන් මේ නිර්මාණය කරොත් අපි මේ සඳහා භාවිත කරලා තියෙන ඡාප දෙකයි. හැබැයි අර දුරවල් ගන්නකොට ඔබ පරිස්සම් වෙන්න ඕනේ. මම නැවත වතාවක් කියනවා. ඔන්න AB දුර ගත්තා කව කටුවට, AB දුර ගත්තා කව කටුවට, අරගෙන C කේන්ද්‍රය තබා මේ ආකාරයට ඡාපයක්, AC තුර ගන්නවා කව කටුවට, අරගෙන B කේන්ද්‍රය කරගෙන මේ ඡාපයේ ඡේදනය කරනවා. දැන් ABC සහ ඔය ඡාප දෙක ඡේදන ලක්ෂ්‍යය යා කරොත් සමාන්තරාශ්‍රයක් නිර්මාණය වෙනවා. නමුත් අපේ අවශ්‍යතාවය ABට C හරහා සමාන්තර රේඛාවක්. අපි C සහ D යා කරනවා. AB DC යා කරොත් සමාන්තරාශ්‍රයක්. නමුත් අපේ අවශ්‍යතාවය ABට C හරහා සමාන්තර රේඛාවක්. ඊළඟට දරුවනේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මම හිතනවා දැන් පත නිර්මාණයේ සිට කෝණ නිර්මාණය කරමින් ලම්බක සමාන්තර රේඛා. ඊළඟට දරුවනේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කෝණ පිටපත් කිරීම. ලියන්න මාත් එක්ක මාතෘකාව කෝණ පිටපත් කිරීම. මේක නම් ලේසි. මේකට අපි කියන්නේ සාමාන්‍යයෙන් කොපි කරනවයි කියලානේ. ඒක අපිට පුළුවන්. කොපි කරන්න අපිට පුළුවන්. සර් කියලා දෙන්න ඕනේ නෑයි කියලා හිතෙයි. නෑ. මේ කොපි කරන්නේ මොනවද? කෝණ. බලමු දරුවනේ. කෝණයක කොපි කරන්න තියෙන්නේ මොනවද? කෝණයේ බාහුව දෙකේ දිගද? නෑ. කෝණයේ විශාලත්වයට බලපාන්නේ බාහුව දෙක එකිනෙක ඈත් වෙලා තියෙන ප්‍රමාණය. බාහුව දෙකේ දිග මෙතන වැදගත් නෑ. ඔය බාහුව දෙක AB බාහුවයි ඔය AC බාහුවයි දික් කරා කියලා කිසි වෙනසක් වෙන්නේ නෑ. එහෙනම් දරුවනේ අපි මේ AB බාහුව වෙනුවට කොපි කරනවා පිටපත් කරනවා මෙන්න A පිටපත් කිරීම PQ. PQ කියන සරල රේඛාව අපි අඳිනවා. එතකොට දැන් කොපි කිව්වම ABට PQ දුර සමාන වෙන්න ඕනේ නැහැ. හරි? මං කිව්වනේ බාහුව දෙකේ දිග කෝණයේ විශාලත්වයට බලපාන්නේ නැහැ. දැන් මොකද කරන්නේ? කව කටුවේ තුඩ A ලක්ෂයේ තබා A කේන්ද්‍රය කරගෙන යම් ඡාප දුරක් අරගෙන අපි මෙන්න මේ විදියට අඳිනවා. D ඔන්න දැන් ඇඳා. දැන් ඔන්න කොපි දරුවෝනේ. ඔන්න කොපි. මොකද්ද කරේ? මේ කව කටුවේ තුඩ A වලින් තබල A කේන්ද්‍රය කරගෙන මෙන්න මේ ආකාරයට ඡාපයක් ඇඳා. ඔන්න ඡාපය ඇඳා. දැන් ඒ ඡාපයම අන්න කොපි. ඒ ඡාපයම P ලක්ෂයේ කව කටුවේ තුඩ තබා P කේන්ද්‍රය කරගෙන ඒ ඡාපයම අඳිනවා. අන්න බලන්න දරුවනේ පිටපත් කිරීම. ඊළඟට කව කටුවේ තුඩ D ලක්ෂයට යනවා. අපේ පළමු කෝණයට යනවා. කව කටුවේ තුඩ D ලක්ෂයේ තබා මේ ඒ කෝණයේ තියෙන විශාලත්වය
අපි මෙන්න මේ විදිහට මාක් කරනවා. කව කටුවේ තුඩ D ලක්ෂයේ තබා අපි අර කෝණයට තියෙන ඡාප දුර ඒ DE කියන දුර කව කටුවට ලබා ගන්නවා. අපි එතන පොඩ්ඩක් ඇඳලා බලනවා ඊටාම නිවැරදිද කියලා. දැන් මොකද කරන්නේ? අපේ පිටපත් කරන කෝණේ S ලක්ෂයේ තියලා අන්න ඒ දුර අපි ඒ ඡාප දුර S ලක්ෂයේ ඡේදනය කරනවා. දැන් දරුවනේ PT ආකාරාම අපිට ලැබෙන්නේ CAB කෝණයට විශාලත්වයෙන් සමාන වූ RPQ කියන කෝණය ලැබෙනවා. මේක ඔබට හිතේ මේ අංශක 60 නිර්මාණය කරාද කියලා නෑ. මේක දරුවනේ එහෙම එකක් නෙමෙයි. ඕනෑම කෝණයක්, සුළු කෝණයක්, මහ කෝණයක්, පරාවර්ත කෝණයක් වුණත් පුළුවන් අපිට නිර්මාණ කොපි කරන්න, පිටපත් කරන්න. එහෙනම් දරුවනේ මීළඟට අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මම ඔබට කිව්ව වැදගත්ම කොටස මොකද්ද? ත්‍රිකෝණ නිර්මාණය. ත්‍රිකෝණයන් නිර්මාණය කිරීමේදී මූලික අවස්ථා තුනක් තියෙනවා. මූලික අවස්ථා තුනයි තියෙන්නේ. මොනවද මූලික අවස්ථා තුන? පාද තුනම දුන්නම ත්‍රිකෝණය නිර්මාණය කරන්න පුළුවන්. පාද තුනම දුන්නම පුළුවන්. පාද දෙකයි අන්තර්ගත කෝණයයි දුන්නම පුළුවන්. පාදයයි කෝණ දෙකයි දුන්නම පුළුවන්. අපි බලමු මේකේ අවස්ථාවෙන් අවස්ථාව. බලන්න දරුවනේ පළවෙනි උදාහරණය. AB සමානයි සෙන්ටිමීටර් 6යි, BC සමානයි සෙන්ටිමීටර් 5.5යි, AC සමානයි සෙන්ටිමීටර් 6.3යි. වන ABC ත්‍රිකෝණය නිර්මාණය කරන්න. අපි සාමාන්‍යයෙන් අපිට මේ දත්ත දීලා තියෙන පිළිවෙලටම අපි නිර්මාණය කරන්න උත්සාහ කරමු. ඔන්න නිර්මාණයක් දරුවනේ. අපි සරල රේඛාවක් අඳිනවා නිදහස්ව සරල රේඛාවක් ඇඳලා කව කටුවේ තුඩ ඔය සරල රේඛාවේ දකුණු පස ඕනෑම තැනක තබලා මෙන්න මේ ආකාරයට ඡාපයක් යොදනවා. මෙන්න දරුවනේ A ලක්ෂය. ඊට පස්සේ අපි කව කටුවට ගන්නවා සෙන්ටිමීටර් 6ක දුරක්. AB සෙන්ටිමීටර් 6යි. මේ කව කටුවට සෙන්ටිමීටර් 6ක දුර ගන්නකොට කව කටුවේ තුඩ සරල ධාරය එහෙම නැත්නම් රූලේ බිඳුවත් එක්ක තියෙන සරල ඉරි කෑල්ල උඩින් තියන්න, රූල උඩින් තියන්න. එතකොට චලනය වීම, දෝෂ වීම අඩුයි. අනිවාර්ය නෑ. නමුත් දෝෂ වීම අඩුයි. අන්නේ ආකාරයට ඔබ කව කටුවට සෙන්ටිමීටර් 6ක් දුර අරගෙන කව කටුවේ තුඩ ඒ ලක්ෂයේ තබා ඒ කේන්ද්‍රය කරගෙන මෙන්න මේ ආකාරයට අඳිනවා දරුවනේ B. මෙන්න B. සෙන්ටිමීටර් 6යි. අපි නිර්මාණය කරන අතරතුර ඒ දීලා තියෙන දත්ත සටහන් කරනවා. දැන් BC සමානයි සෙන්ටිමීටර් 5.5යි. BC කව කටුවට සෙන්ටිමීටර් 5.5ක් අරගෙන හැබැයි යා කරන්න තැනක් නැහැ. ඒ හින්දා අපි කරන්නේ දරුවනේ කව කටුවේ තුඩ B වලින් තියලා මෙන්න මේ ආකාරයට ඡාපයක් යොදනවා. ඒ ඡාපේ ටිකක් දිගට යොදන්න වෙයි. මොකද අපිට ඒ ඊළඟ ඡාපයේ ලැබෙන ඉසව්ව ගැන හරි අවබෝධයක් නැති වුණොත් ඔන්න දරුවනේ BC ඇඳ නමුත් C ලක්ෂ්‍ය හොයාගන්න බෑ. ඊළඟට AC කව කටුවට සෙන්ටිමීටර් 6.3ක් අරගෙන AC කව කටුවට සෙන්ටිමීටර් 6.3ක් අරගෙන කව කටුවේ තුඩ ඒ ලක්ෂයෙන් තබා මෙන්න මේ ආකාරයට ඒ ඡාපය ඡේදනය කරනවා. ඔන්න දරුවනේ C ලක්ෂ්‍ය. දැන් AC සහ BC යා කරනවා. AC සහ BC යා කරනවා. ඔන්න BC යා කරා. ඔන්න අපි AC යා කරා. ඔන්න දරුවනේ AY දිග 5.5යි BC, AC 6.3යි. ඔන්න පාද තුන දුන්නම අපි ත්‍රිකෝණය නිර්මාණය කරා. දැන් අපි කතා කරන්න හදන්නේ දරුවනේ පාද දෙකයි අන්තර්ගත කෝණයයි. බලන්න මේ උදාහරණය. ඔබට දිස් වෙනවා මේ උදාහරණය පාද දෙකයි අන්තර්ගත කෝණය. මොනවද? AB සමානයි 6.2 සෙන්ටිමීටර්, ABC කෝණය අංශක 60යි, BC සමානයි 5.7 සෙන්ටිමීටර් වන ABC ත්‍රිකෝණය නිර්මාණය කරන්න. ABC ත්‍රිකෝණය. මං ඉස්සෙල්ලත් කිව්වේ දරුවනේ දත්ත දීලා තියෙන පිළිවෙලට. ඔන්න අපි AB පාදය අඳිනවා. මම දැන් පොඩ්ඩක් වේගෙන් කතා කරනවා දරුවනේ. ඔන්න AB පාදය සෙන්ටිමීටර් 6.2ක් වන පරිදි මැනලා නිර්මාණය කරා. දැන් ABC කෝණය අංශක 60යි. B කෝණය අංශක 60. B ලක්ෂයේදී තමයි අපි අංශක 60 නිර්මාණය කරන්නේ. B ලක්ෂයේදී අංශක 60 නිර්මාණය කරනවා. B හි කව කටුවේ තුඩ තබා මේ ආකාරයට ඡාපයක් අඳිනවා. දැන් ওই ඡාපය සහ සරල රේඛාව දැන් අංශක 60 අපේ දරුවොත් එක්ක අපි සාකච්ඡා කරා. මෙන්න මේ ආකාරයට අපි අංශක 60 නිර්මාණය කරනවා නිදහස්ව. මේ BC ට ඇඳ සරල රේඛාව නිදහස්ව. දැන් දරුවනේ BC සමානයි සෙන්ටිමීටර් 5.7යි. කව කටුවට සෙන්ටිමීටර් 5.7ක් අරගෙන කව කටුවට සෙන්ටිමීටර් 5.7ක් අරගෙන
B කේන්ද්‍රය කරගෙන අපි මේ BC කියන සරල රේඛාව ඡේදනය කරනවා. අන්න දරුවනේ දැන් අපි ගත්තේ 5.7යි C ලක්ෂය. 5.7 අංශක 60 5.7. දැන් අපි AC යා කරනවා. ඔන්න අපි AC යා කරාම අපිට ලැබෙනවා ABC ත්‍රිකෝණය. ABC ත්‍රිකෝණය ලැබෙනවා. එහෙමනම් දරුවනේ අපි මේ නිර්මාණ පාඩම 10 ශ්‍රේණියේ 28 වෙනි පාඩම තමයි අපි ඔබත් එක්ක සාකච්ඡා කරේ. මේ 10 ශ්‍රේණියේ 28 වෙනි පාඩම තුල මම ඔබත් එක්ක සාකච්ඡා කරා දරුවනේ පත නිර්මාණය. පත 4 බොහොම ඉක්මනට කියනවා. අචල ලක්ෂ 1යි නියත දුරින් වෘත්තය, අචල ලක්ෂ 2යි සමදුරින් ලම්බ සමච්ඡේදකය, සරල රේඛා 1යි නියත දුරින් සමාන්තර රේඛා, සරල රේඛා 2යි සමදුරින් කෝණ සමච්ඡේදකය. ඊළඟට අපි කතා කරා අංශක 60, අංශක 30, අංශක 120, අංශක 90, අංශක 45, අංශක 75, අංශක 105. ඊළඟට අපි කතා කරා ලම්බක නිර්මාණය. සරල රේඛාවක් මත වූ ලක්ෂයක සිට ලම්බකයක්, බාහිර ලක්ෂයක සිට ලම්බකයක්. ඊළඟට අපි කතා කරා සමාන්තර රේඛා. ඒ වගේම කෝණ පිටපත් කිරීමත් කතා කරලා ත්‍රිකෝණ වර්ග 3ක් මම ඔබට කිව්වා. මම ඔබත් එක්ක ත්‍රිකෝණ වර්ග 2ක් සාකච්ඡා කරා. එහෙමනම් දරුවනේ මං හිතනවා ඔබ මාත් එක්ක සම්බන්ධ වෙලා මේ දේවල් ඉතා හොඳින් අවබෝධ කරගන්න ඇති කියලා. අපි මේ 10 ශ්‍රේණියට අදාළ ජ්‍යාමිතික නිර්මාණ පාඩමේ තවත් පාඩමකින් අපි තවත් දවසකදී හමු වන බලාපොරොත්තු වෙන අදට ඔබෙන් සමුගන්නවා. සියලු දෙනාට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ආයුබෝවන්.